ගයිස් ඔයා සෝෂල් මීඩියා වල නිකුරුනේ කාර්යනාස්ති කරන වෙලාවට මෙන්න මේ වගේ ගැජට්ස් නොමිනේව ඔයාගේ ගෙදරට ගෙන්න ගන්නේ කොහොමද? ගැජට්ස් ගෙන්න ගන්නව විතරක් නෙමෙයි ඔයාට පුළුවන් නොමිනේ රීලෝඩ් දාගන්න ඒකම වගේ මාසයේ අවසානයේ තියෙන ඩේටා පැකේජ් එක උනත් මේකෙන් කවර් කරගන්න පුළුවන්. ඉතින් වැඩි කතා නැතුව අපි යමු මේක කොහොමද කරන්න කියලා. වීඩියෝ එකට යන්න කලින් ඔයා තාමත් මගේ YouTube channel එක subscribe කරපු නැති කෙනෙක් නම් දැන්ම subscribe කරලා තියාගන්න. ඒ වගේම මගේ TikTok channel එක තියෙනවා techdr කියලා TikTok එකේ search කරාම මගේ TikTok channel එක එනවා. ඒකත් follow කරලා තියාගන්න. follow කරලා තියාගත්තොත් ඔයාට පුළුවන් මේ වගේ short videos ඔයාට ගොඩාක් බලා ගන්න පුළුවන්. ඒ videos ඔයාට ගොඩාක් වටිනවා කියලා මම හිතනවා. එහෙමනම් අපි යමු වීඩියෝ එකට. guys මේ වැඩේ කරන්න අපිට මුලින්ම මේ app එක download කරගන්න ඕනේ. ඉතින් මම Play Store එකට යනවා. ඊට පස්සේ search කරනවා PlayPointz කියලා මෙන්න මේ app එකේ නම. ඊට පස්සේ මෙන්න මේ වගේ window එකක් තමයි අපිට එන්නේ. ඊට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ application එක. මෙන්න මේ application එක ඔයාගේ phone එකට install කරගන්න ඕනේ. ඉතින් මම මෙතනදී මම install කරගන්න නැහැ. මොකද කලින්ම මේ app එක මගේ phone එකට දාලා තියෙන හින්දා. හරි. ඊට පස්සේ මෙන්න මේ විදිහට open කරගන්න ඔයාගේ app එක. ඊට පස්සේ මෙන්න මේ වගේ window එකක් තමයි ඔයාලට දැනටවත් මේකේ account එකක් තියෙනවා නම් ඔයාලට මෙතනින් user name එකයි ඔයාගේ password එක දීලා login වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට තාමත් මේකේ account එකක් නැත්නම් ඔයාලට පුළුවන් account එකක් හදාගන්න. ඉතින් ඔයාලට පේනවාද මේ login කියන එකට යටින් තියෙනවා create one කියලා. අන්න එතන එක පාරක් touch කරන්න. හරි. ඊට පස්සේ මෙන්න මේ වගේ interface එක තමයි එන්නේ. ඊට පස්සේ ඔයාගේ මෙතනදී නම ඉල්ලනවා. ඔයාගේ නම මෙතනදී දාන්න. මම මගේ නම මෙතනදී දැම්මා. ඊට පස්සේ ඔයාගේ නමේ last name එක මෙතනදී ඉල්ලනවා. ඉතින් මම මෙතනදී මගේ last name එක type කරගන්නවා. ඔයාගේ user name එක මෙතනින් ඉල්ලනවා. ඉතින් ඔයාගේ user name එක මෙතනදී දෙන්න. හරි. ඊට පස්සේ මෙතනදී next කරන්න. මම මෙන්න මේ විදිහට next කරනවා. හරි. ඊට පස්සේ ඔයා ගැහණුද පිරිමිද කියලා තෝරන්න තියෙනවා. එතනදී ඔයාට අදාළ එක ක්ලික් එක දාන්න මෙතනදී ඔයාට අදාළ එකේ. ඊට පස්සේ ඔයාගේ email එක මෙතනදී ඉන්නවා. මම මගේ email එක මෙතනදී දෙනවා. හරි. ඊට පස්සේ ඔයාගේ ඊමේල් එක දුන්නත් පස්සේ ඔයාලට පේනවා යට තියෙනවා next කියලා බටන් එකක්. අන්න එතනක පාරක් touch කරන්න. හරි. ඊට පස්සේ මෙන්න මේ විදිහට එනවා. ඉතින් මෙතනදී ඔයාගේ password එකක් ඉල්ලනවා. ඉතින් character 6ක password එකක් තමයි දෙන්න ඕනේ. ඉතින් මෙතනදී ඉස්සලම කියනවා ඔයාගේ password එක දෙන්න කියලා. ඊට පස්සේ ඊළඟ confirm password කියලා දෙනවා. අන්න එතන කලින් දුන්නු password එකම දෙන්න. ඊට පස්සේ මෙතන තියෙනවා sign up කියලා. අන්න එතනක පාරක් touch කරන්න. ඊට පස්සේ ටික වෙලා මෙන්න මේ විදිහට load වෙනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ window එකක් තමයි අපිට පේන්නේ. ඊට පස්සේ කලින් ඔයා දුන්න මතකද email එකක්. අන්න ඒ email එකට ඔයාට email එකක් යනවා. මෙන්න මේකේ code එකක්. OTP code එකක් තමයි යන්නේ. ඉතින් අන්න ඒ code එක මෙතනදී copy paste කරන්න. ඒ code එක බලන්න මෙතන type කරන්න තියෙන්නේ. හරි. ඊට පස්සේ මෙන්න මේ වගේ window එකක් තමයි අපිට පේන්නේ. ඔයාලට පේනවා අපේ account එක සාර්ථකව හදලා ඉවර වුණා. ඊට පස්සේ මෙයාලා අපිට notify කරලා දෙනවා congratulations කියලා. ඊට පස්සේ අපිට welcome bonus එකකුත් අපිට ලැබිලා දිනවා point 5ක. හරි. ඊට පස්සේ මෙන්න මේ විදිහට add app එක මම close කරගන්නවා. හරි. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි අපිට මේ application එක පේන්නේ. ඉතින් ඔයාලට මේකේ FB එක වගේ ඔයාලට post කරන්න පුළුවන් type කරලා මොකක් හරි text එකක් දාන්න පුළුවන්. ඒ වගේම photo දාන්න උනත් පුළුවන් මේකේ social media platform එකක් විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ මම ඔයාලට මේකේ වැදගත්ම දේවල් ටිකක් කියලා දෙන්නම්. ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙනවා play කියලා බටන් එකක්. මෙන්න මෙතන බටන් එකක් තියෙනවා. ඔයාලට පේනවා ඇති. මම කැමරා එක ළඟට ගන්නම්. හරි. අන්න ඒ බටන් එක පාරක් touch කරන්න. මම මෙන්න මේ විදිහට එතන ඒ බටන් එක පාරක් touch කරනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ window එකක් තමයි අපිට open වෙන්නේ. මෙන්න මේ window එක පාරක් slow down කරනවාට පේනවාද මම. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ quiz තියෙනවා. ඉතින් මේ ප්‍රශ්න වලට අපි හරි උත්තරේ දුන්නොත් තමයි අපිට point අපේ account එකට add වෙන්නේ. ඉතින් ඔයාලට පේනවාද මෙන්න මෙතන point 10ක් කියලා පේනවා. මේ coin 10 ඔයාලට පේනවාද දැනට මගේ account එකේ තියෙන coin 10යි. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ ප්‍රශ්න වලට හරි උත්තරේ දීලා ඔයාගේ account එකේ තියෙන coins ගාන වැඩි කරගන්න. ඉතින් උදාහරණයක් විදිහට මෙන්න මේ ප්‍රශ්නය ගත්තොත් මෙන්න මේ ප්‍රශ්නෙට හරි උත්තරේ අපි select කරලා දුන්නොත් අපිට coin 5ක් හම් වෙනවා. හැබැයි වැරදි උත්තරේ අපේ පිළිතුර වැරදි වුණොත් අපේ account එකෙන් 5ක් අඩු වෙනවා. ඒ කියන්නේ coin 5ක් අඩු වෙනවා අපේ account එකෙන්. එතකොට ඔයා හරි උත්තර දෙන තරමට තමයි ඔයාට ලේසි ඔයාගේ account එකට coins වැඩි කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාගේ account එකේ coins ප්‍රමාණය වැඩි කරගන්නේ. දැන් ඔයාලට ප්‍රශ්නයක් ඇති අපි මොකද කරන්නේ මේ coin එකතු කරලා කියලා. ඉතින් මේ coin වලින් අපි කරන්නේ ඔයාලට පේනවාද මෙතන ඔයාගේ screen එකේ තියෙනවා store කියලා. අන්න එතන එක පාරක් touch කරන්න. ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් items ටිකක් තියෙනවා. එක electric items ඒ වගේම ගොඩාක් මේකේ තියෙනවා. ඔයාලට option තෝරගන්න පුළුවන් මෙතන තියෙනවා. ඉතින් මම මෙතන electric item වල පෙන්නන්නම් ඔයාලට. මෙතනදී ඔය active කියලා දාලා තියෙන ඒවා ටික අපිට buy කරන්න පුළුවන්.
දැන් වේටින් කියලා තියෙනවා අපිට දැම්මම බයි කරන්න බෑ මෙතන අවශ්‍ය ඩේට් කියලා තියෙනවා අන්න ඒ ඩේට් එක බලලා ඒ දවස් වලට තමයි අපිට මේකට බයි කරන්න පුළුවන්. ඉතින් මේ අපි එකතු කරපු දැන් මගේ account එකේ නම් තියෙන්නේ wallet එකේ තියෙන්නේ coins 10යි. ඉතින් coins 10න් නම් අපිට මුකුත් කරන්න බෑ. ඉතින් ඔය මම register වෙද්දී දුන්නු coins 10 විතරයි. මම තාම coins වලට පිළිතුරු දුන්නේ නැහැ. ඉතින් පිළිතුරු දුන්නොත් මට දවසට coins සාමාන්‍ය 150ක් විතර හදා ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය දවස් 10ක් 15ක් වගේ යද්දී අපිට සාමාන්‍ය ඕඩර් එකක් දා ගන්න පුළුවන් මෙතන තියෙන ඉලෙක්ට්‍රික් අයිටම් ටික. ඒ කියන්නේ coin 1000ක් විතර එකතු කරගත්තා නම් අපිට ඕඩර් එකක් දා ගන්න පුළුවන් මෙතන තියෙන අයිටම් වලින්. එහෙම නැත්නම් ඔයාට point 100ක් වගේ හදා ගන්න. ඔයාට පුළුවන් මෙන්න මේ වගේ reload එකක් දා ගන්න. මෙතන ඔයාට පේන ඇති reload කියලා වෙනම ප්‍රොඩක්ට් එකක් මෙයාලා හදලා තිනවා. ඔයාට කැමති විදිහකට ඒක හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාට තේරෙන්නේ නැති අපි ඒ එකතු කරන coins වලින් මොකද කරන්න කියලා. ඉතින් මෙතන යාළගේ තියෙන products අපිට buy කරන්න පුළුවන්. අපිට ගෙදරටම නොමිලේ ගෙන්න ගන්න පුළුවන්. ආයෙ 7-5ක්වත් අපේ account වලින් එයාලට දෙන්න ඕනේ නැහැ. ඉතින් මෙන්න මේ විදිහට තමයි එයාලගේ item එකක් අපි කිසිම වියදමක් නැතුව ගෙදරට ගෙන්න ගන්න. ඉතින් මේකට ඔයාට පොඩි කාලයක් තමයි වැය කරන්න වෙන්නේ. ඉතින් මේ පොඩි කාලේ වැය කරලා ඔයාට පුළුවන් මේ වගේ ප්‍රොඩක්ට් එකක් ගෙදරට ගෙන්න කරන එහෙම නැත්නම් ඔයාගේ පැකේජ් ඩේටා පැකේජ් වලට යන වියදම මේක හරහා කවර් කරගන්න පුළුවන්. ඉතින් කරන්න තියෙන ඔයාට ප්‍රශ්න 5ක් 6ක් තියෙනවා. අන්න ඒවට හරි උත්තර දීලා ඔයාගේ account එකේ points ගාන වැඩි කරගන්න තියෙන්නේ. හරි. ඊළඟට අපි කතා කරමු කොහොමද එක method එකක් විතරයිද තියෙන්නේ මේකේ points ගාන වැඩි කරගන්න. ඉතින් හැමදාම ප්‍රශ්න වල උත්තර දීලා ඔයාලට එපා වෙනවා. ඉතින් coins ගාන ඔයාලට ඉක්මනින් වැඩි කරගන්න ඕනේ නම් තවත් option එකක් තියෙනවා ඒක වැඩි කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාට පේනවා ඇති ඔයාගේ window එකේ යට තියෙනවා හතරවෙනිට තියෙනවා connect කියලා තියෙනවා. අන්න එතන එක පාරක් touch කරන්න මම මෙන්න මේ විදිහට එතන touch කරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් referral points කියලා තියෙනවා මෙන්න මේ විදිහට. ඉතින් මේකෙදි වෙන්නේ ඔයා තව යාළුවෙකුට invite කරොත් ඔයාට හම් වෙනවා point 10ක්. ඉතින් point 10 කියන්නේ ලොකු ගාණක්. ඔයා 10 දෙනෙකුට invite කරොත් ඔයාට හම් වෙනවා point 100ක්. ඉතින් point 100 කියන්නේ ඔයාට data card එකක් හරි resort එකක් හරි මේකෙන් දාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් දවස ගාන යාළුවන්ට invite කරලා points එකතු කරගන්න. මේක points වැඩි කරගන්න තවත් එක ක්‍රමයක් තමයි. ඉතින් මේකට කිසිම මුදලක් ඔයාගෙන් අය කරන්නේ නැහැ. ඔයාට මේකට 7-5ක්වත් මේකට වෙන site වල වගේ වෙන 7-5ක්වත් මේකට දාන්න ඕනේ නැහැ. මේ කිසිම බඩුවක් ඔයාගේ සල්ලි දීලා මිල දී ගන්න ඕනේ නැහැ. ඉතින් ඔයාට කරන්න තියෙන මේ ප්‍රශ්න වලට උත්තර දීලා points වැඩි කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට පුළුවන් තව referral ලින්ක් යවල තව යාළුවෝ ජොයින්ට් කරලා points ගන්න වැඩි කරගන්න පුළුවන්. ඉතින් ඔයාගේ social media වල මේක share කරලා ඔයාට පුළුවන් referral වැඩි කරගන්න.